මේ ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරන්න එපා. ඔයගොල්ලන්ට ග්ලෝ වෙන්න ඕන නැත්තම්. ග්ලෝ වෙනවා කියන්නේ සුදු වෙන එක නෙවෙයි. හමට ඕන කරන විටමින්ස් ටික වෙලාවට දුන්නාට පස්සේ ඔයාව ග්ලෝ වෙන එක කාටවත් නතර කරන්න බෑ. මට තියෙන්නේ ඇක්නි ප්‍රෝන් ස්කින් එකක් කියලා මගේ කන්ටෙන්ට්ස් බලන ඔයගොල්ලන් දන්නවා. ඉතින් ඒ නිසා මම මුලින්ම පාවිච්චි කරේ මොයකා විටමින් රිපෙයාර් ෆේස් ක්‍රීම් එක. ඉතින් මේකෙන් මට හොඳම හොඳ රිසල්ට්ස් හම්බෙච්ච නිසා මං ඊළඟට ඒගොල්ලන්ගේ විටමින් ග්ලෝ බොඩි ලෝෂන් එකත් දැන් යූස් කරනවා. අපේ හම හරිම සංවේදී. ඒ නිසා තමයි ඇල්කොහොල්, පැරබන් වගේ කිසිම හමට අහිතකර දෙයක් අඩංගු නැති මොයකා ප්‍රොඩක්ට්ස් මම මගේ ස්කින් එකට තෝරගත්තේ. කම්බිනේෂන් ඇන්ඩ් සෙන්සිටිව් ස්කින් එකකට විතරක් නෙවෙයි ඕනම විදිහේ හමකට ගැලපෙන ප්‍රොඩක්ට්ස් මොයකා බ්‍රෑන්ඩ් එකෙන් දැන් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. දැහැමි 011 කියන මෙන්න මේ කෝඩ් එක යූස් කරොත් ඔයගොල්ලන්ට ටෝටල් බිල් එකට 20%ක ලොකුම ලොකු ඩිස්කවුන්ට් එකක් හම්බ වෙනවා. ඉතින් සුදු වෙන්න දඟලන්නේ නැතුව ලස්සනට ග්ලෝ වෙන්න.